ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න අද මම ඔයාලට අන්තිම පාඩම අරගෙන ආවා. ඉතින් ඊට කලින් අපිත් එක්ක අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ මුල්ම පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් ඒ හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඒක නිසා පිළිවෙලට මේ වැඩසටහනත් එක්ක මුල ඉඳලා එකතු වෙන්න. ඉතින් අද තමයි මම ඔයාලට අන්තිම පාඩම මගේ කියලා දෙන්න යන්නේ. කිව්වා වගේම මම ඔයාලත් එක්ක අවුරුද්දක් හිටියා. ඒ වගේම ලබන සතියේ ඉඳලා අලුත් පාඩම් ටිකක් ඔයාලට මම ඉස්සරහටත් කියලා දෙනවා. මම අද ඔයාලට කියලා දෙන්න යන පාඩම ගැන චුට්ටක් කියන්නම්. සමහර වෙලාවට අපිට සතුටු හිතෙනවා. සමහර වෙලාවට දුක හිතෙනවා. සමහර වෙලාවට කේන්ති යනවා. ඉතින් අන්න ඒවට කියන ඉංග්‍රීසි වචන තියෙනවා. ඒ දේවල් තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ මේ අපිට හිතෙන දේවල්, අපිට දැනෙන දේවල් තමයි, අපිට දැනෙන හැඟීම් තමයි මේ පාඩමෙන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ කියලා දෙන්න යන දේවල් ටික අද ඔයාලා හරියට ඉගෙන ගන්න. ඒ වගේම පොඩි අයට අනිවාර්යයෙන්ම කියලා දෙන්න. මොකද මේක අනිවාර්යයෙන්ම ඔයාලා දැනගන්න ඕන දෙයක්. ඉතින් ඒක නිසා තමයි මම අද අන්තිම පාඩම විදිහට ඔයාලට මේක කියලා දෙන්න හිතුවේ. මේ වචන ඕන වෙයි ඔයාලට දුක හිතුන වෙලාවක කියන්න. ඒ වගේම සතුටු වුණාම, ඊට පස්සේ කේන්ති ගියාම, ඊට පස්සේ බය වුණාම, අන්න ඒ වගේ වෙලාවට මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අන්න ඒකයි මම මේ පාඩමෙන් ඔයාලට මේ වචන ටික අද කියලා දෙන්න හිතුවේ. අපි එහෙනම් ඉක්මනට බලමු මේ වචන ටික මොනවද කියලා. ඉතින් අද මුලින්ම තියෙනවා angry. angry කියලා කියන්නේ අර ටිකක් තරහ ගියපු වගේ. ඉතින් මේ angry කියන එක දාලා චූටි වාක්‍යයක් කියලා බලමු. I get angry. ඒ කියන්නේ මට තරහ යනවා. I get angry. මට තරහ යනවා. මම කේන්ති ගන්නවා. ඊට පස්සේ අපිට තව කියන්න පුළුවන් my father gets angry always. ඒ කියන්නේ මගේ තාත්තා හැම වෙලාවෙම කේන්ති ගන්නවා. මගේ තාත්තට හැම වෙලාවෙම කේන්ති යනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කියන්න ඔයාලට පුළුවන් මේ angry කියන එක පාවිච්චි කරන්න. ඊට පස්සේ තියෙනවා confused. confused කියලා කියන්නේ අවුල් වෙනවා, නිකන් කලබල වෙනවා වගේ කියන්නේ අපි. You look confused. ඒ කියන්නේ මොකද්ද? ඔයා කලබල වෙලා වගේ. You look confused. ඒ කියන්නේ ඔයා කලබල වෙලා වගේ, ඔයා අවුල් වෙලා වගේ. අන්න ඒ වගේ දේවල් අපිට මෙන්න මේ වචනේ දාලා කියන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා excited. excited කියලා කියනවා අපි කලබල වෙලා කියන එක. ඉතින් කලබල වුණාට පස්සේ excited කියලා කියනවා. ඊට පස්සේ පුදුම වුණාට පස්සෙත් අපි මෙන්න මේක කියනවා you look excited. ඒ කියන්නේ ඔයා කලබල වෙලා වගේ, ඔයා පුදුම වෙලා වගේ. ඊළඟ එක තමයි happy. මේක නම් ඔයාලා ගොඩක් වෙලාවට දන්නවා ඇති. happy කියලා කියන්නේ සතුටු කියන එක. චූටි වාක්‍යයක් කියලා බලමු. no matter I'm happy. no matter I'm happy. ඒ කියන්නේ ප්‍රශ්නයක් නෑ, මම සතුටින්. ඉතින් hina වෙලා සතුටින් ඉන්න වෙලාවක මෙන්න මේ වගේ දෙයක් කියන්න පුළුවන්. ඊට පස්සේ afraid. ඒ කියන්නේ බය වෙනවා. afraid බය වෙනවා, බයක් දැනෙනවා. I feel afraid. ඒ කියන්නේ මට බයක් දැනෙනවා, මට බය හිතෙනවා. ඊට පස්සේ sad. sad කියලා කියන්නේ දුකට. දුක හිතනවාට තමයි sad කියලා කියන්නේ. අපිට පුළුවන් මෙහෙම කියන්න. I'm very sad about it. ඒ කියන්නේ මට ඒ ගැන ගොඩක් දුකයි. I'm very sad about it. ඒ කියන්නේ මට ඒ ගැන ගොඩක් දුකයි. ඊට පස්සේ sick. sick කියලා කියන්නේ නිකන් අසනීප වෙලා ඉන්නේ. අන්න ඒ වගේ වෙලාවට අපි කියනවා sick කියලා. ඉතින් අපිට මේක කියන්න පුළුවන් I'm sick these days. ඒ කියන්නේ මම මේ දවස්වල අසනීපෙන් ඉන්නේ. I'm sick these days. ඒ කියන්නේ මම මේ දවස්වල අසනීපෙන් ඉන්නේ. These days ඒ කියන්නේ මේ දවස්වල I'm sick. මම අසනීපෙන් ඉන්නේ. I'm sick these days. මම මේ දවස්වල අසනීපෙන් ඉන්නේ. silly කියලා කියන්නේ ටිකක් අර මෝඩයි කියලා කියන්නේ අපි. ඉතින් අන්න ඒ වගේ දෙයකට තමයි මේ silly කියලා කියන්නේ. අපිට පුළුවන් මෙහෙම කියන්න. I'm not silly. ඒ කියන්නේ මම මෝඩ නැහැ. I'm not silly. මම මෝඩ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් මේ silly කියන එක දාලා කියන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා jealous. jealous කියන එක නම් සමහර විට ඔයාලා දන්නවා ඇති. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් දැන් දැනගන්න. මේ jealous කියලා කියනවා අපි ඉරිසියා කරනකොට. ඉරිසියාවෙන් ඉන්නවට අපි කියනවා jealous කියලා. මෙහෙම කියන්න පුළුවන්. Are you jealous? ඒ කියන්නේ ඔයාට ඉරිසියයිද? Are you jealous? ඔයාට ඉරිසියයිද? Are you feeling jealous? ඔයාට ඉරිසියා හිතනවද? අන්න ඒ විදිහට අපිට මේක කියන්න පුළුවන්. ඊට පස්සේ shy. ලැජ්ජයි කියන වෙලාවට අපිට මේ shy කියන එක දාලා කියන්න පුළුවන්. මේක චුට්ටක් බලන්නකෝ. I'm shy. Don't blame. ඒ කියන්නේ මොකද්ද? මට ලැජ්ජයි. බනින්න එපා. I'm shy. මට ලැජ්ජයි. Don't blame. බනින්න එපා. I'm shy. Don't blame. මට ලැජ්ජයි. බනින්න එපා. ඊළඟට තියෙනවා hurt. අපිට මේ hurt කියන එක කියන්න පුළුවන් මොනවා හරි තුවාලයක් වෙලා රිදෙනකොට, වේදනාවක් දැනෙනකොට. අන්න ඒ වගේ වෙලාවට මේ hurt කියන එක කියන්න පුළුවන්. I hurt my hand. ඒ කියන්නේ මගේ අත රිදෙනවා. I hurt my hand. මගේ අත රිදෙනවා. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් hurt කියන එක දාලා පොඩි පොඩි දේවල් කියන්න. ඊට පස්සේ තියෙනවා calm.
calm කියලා කියන්නේ ටිකක් අර සංසුන් තැන්පත් කියලා කියන්නේ අපි. අන්න ඒ වගේ දෙයකට තමයි අපි calm කියලා කියන්නේ. මෙහෙම කියන්න පුළුවන්. You are so calm. ඒ කියන්නේ ඔයා ගොඩක් තැන්පත්. ඔයා ගොඩක් සංසුන්. You are so calm. අන්න ඒ විදිහට මේ calm කියන එක දාලා ඔයාලට කැමති දෙයක් කියන්න පුළුවන්. ඊළඟට තියෙනවා nervous. nervous කියලා කියන්නේ ටිකක් අර කලබල වෙන බය වෙන වෙලාවක් නම් අපිට මෙන්න මේ nervous කියන එක දාලා කියන්න පුළුවන්. Don't be nervous. ඒ කියන්නේ කලබල වෙන්න එපා. Don't be nervous. කලබල වෙන්න එපා. බය වෙන්න එපා. ඊට පස්සේ තියෙනවා මේක නම් ඔයාලා දන්නවා ඇති hungry. hungry කියලා කියන්නේ බඩගිනි. බඩගිනි වෙනවාට කියනවා hungry කියලා. මෙහෙම කියන්න පුළුවන්. I'm hungry. I want to eat something. ඒ කියන්නේ මට බඩගිනි. මට මොනවා හරි කන්න ඕනේ. I'm hungry. I want to eat something. ඉතින් මේ hungry කියන එක කියන්න ඔයාලා ගොඩක් අය දන්නවා ඇති. ඊළඟ එක තමයි sleepy. sleepy කියලා කියන්නේ නිදිමත. අපිට කියන්න පුළුවන් Are you sleepy? ඒ කියන්නේ ඔයාට නිදිමතද? Are you sleepy? ඔයාට නිදිමතද? Are you feeling sleepy? ඒ කියන්නේ ඔයාට නිදිමත දැනෙනවද? අන්න ඒ වගේ මේ sleepy කියන එකත් ඔයාලට නිතරම කියන්න පුළුවන්. ඊළඟට තියෙනවා upset. upset කියලා කියන්නේ අවුල් වෙලා. අවුල් වෙනවට කියන්නේ අපි මෙහෙම කියන්න පුළුවන්. Don't get upset. ඒ කියන්නේ අවුල් වෙන්න එපා. ඉතින් ඔයාලා මේ වචන දාලා පුළුවන් තරම් පොඩි පොඩි වාක්‍ය හරි කියන්න බලන්න. එතකොට තමයි මේකේ සිංහල තේරුම එතකොට කියන්න ඕන වෙන්නේ කොයි වෙලාවටද? අන්න ඒ ටික හරියට තේරෙනවා. ඔයාලා පොඩි පොඩි වාක්‍ය හරි ගලපලා මෙන්න මේ වචන ටික දාලා හරියට කිව්වොත්. ඊළඟ එක තමයි boring. අපි මෙන්න මේ boring කියන එක කියන්නේ මෙන්න මේ වගේ වෙලාවට. It's a boring film. ඒ කියන්නේ ඒ ෆිල්ම් එක එච්චර හරියන්නේ නැහැ. කම්මැලි, එපා වෙනවා. අන්න ඒ වගේ කියන්නේ අපි. එකෙන් එච්චර සතුටු වෙන්න බෑ, අපිට එන්ජොයි කරන්න බෑ. ඉතින් අන්න එහෙම හිතෙන වෙලාවට මේ boring කියන එක දාලා කියන්න පුළුවන්. ඊළඟ එක තමයි fed up. fed up කියන එක කියන්න පුළුවන්. අපි අර කියන්නේ සමහර වෙලාවට එපා වෙලා කියලා. අන්න ඒ වගේ වෙලාවකදී මේ fed up කියන එක කියන්න පුළුවන්. මේක චුට්ටක් බලන්නකෝ. I'm fed up with swimming. ඒ කියන්නේ මට පීනන එක එපා වෙලා. ඉතින් දෙයක් කරන්න අපිට එපා වෙලා නම් අපිට මොන හරි දෙයක් එපා වෙලා නම් ඔන්න ඔය විදියට fed up කියන එක දාලා කියන්න පුළුවන්. අන්තිම එක තමයි lovely. ඒ කියන්නේ ආදරණීයයි. අර ලස්සනයි කියලා කියන්නේ අපි. ඉතින් මේ වගේ සමහර වචන තියෙනවා සිංහලෙන් කියනවට වඩා ඉංග්‍රීසි වලින් කිව්වම ඒකේ තේරුම හරියටම අපිට තේරෙනවා. ඉතින් මේ lovely කියන එකත් අන්න ඒ වගේ මෙන්න මේක චුට්ටක් බලන්නකෝ. That doll looks lovely. ඒ කියන්නේ අර බෝනික්ක ලස්සනයි. ඉතින් අපි කියද්දි අර බෝනික්ක ලස්සනයි කියලා කිව්වට එතන හරිම තේරුම තමයි හරියටම අපිට හිතෙන දේ තමයි ඒ බෝනික්කව දැක්කම ආදරේ හිතෙනවා. අන්න ඒ වගේ දෙයක් කියනකොට තමයි අපි මේ lovely කියන එක දාන්නේ. That doll looks lovely කියලා කිව්වම අර බෝනික්ක ආදරණීයයි කියනවට වඩා අපි සාමාන්‍යයෙන් සිංහලෙන් නිකන් කියනකොට කියන්නේ අර බෝනික්ක ලස්සනයි. ඉතින් ඒ ලස්සනයි කියන එක ඇතුලේ තමයි අර ආදරේ හිතෙනවා කියන එක තියෙන්නේ. ඉතින් අන්න ඒක නිසා මම හිතනවා ඔයාලට මේක තේරෙනවා ඇති කියලා. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් දැන් මේ වචන ඔක්කොම ටික හරියට පැහැදිලිව ලියා ගන්න. ඉතින් මම දැන් මේ කියලා දුන්න වචන වලින් ගොඩක් දේවල් සමහර විට ඔයාලා දන්නවා ඇති. එතකොට හිතනවා ඇති මේ සිංහලෙන් කියන තේරුමට වඩා ඉංග්‍රීසි වචනේ කිව්වට පස්සේ ඒ දැනෙන තේරුම ඔයාලට කොච්චර දුරට තේරෙනවද කියලා. ඉතින් අපිට මේ දැනෙන දේවල් තමයි මේ ඉංග්‍රීසි වලින් කියන හැටි මම ඔයාලට දැන් කියලා දුන්නේ. ඉතින් මේ ටික හරියට මේක නිසා තේරුම් ගන්න ඒ වගේම පොඩි අයටත් කියලා දෙනකොට හරියට පැහැදිලි කරලා කියලා දෙන්න. මම ඔයාලට පොඩි උදාහරණයක් එක්කම පොඩි වාක්‍යයක් එක්කම මේ දේ කියලා දුන්නේ. ඒ ටික හරියටම පැහැදිලි කරන්න ඕන නිසා. ඉතින් අන්න ඒක නිසා මේ වචන කියන්න ඕන වෙන වෙලාවට චූටි වාක්‍යයක් එක්ක හරි මේක කියලා හරියට පුරුදු වෙන්න. අපිට දැනෙන දේත් එක්ක අපිට හිතෙන දේත් එක්ක මේ වචන කියන හැටි වෙනස් වෙනවා. ඒක නිසා මම මේ දැන් කිව්ව දේවල් එක්ක මම ඔයාලට කියලා දුන්න උදාහරණත් එක්ක වාක්‍යත් එක්ක මම කිව්ව විදිහත් එක්ක මේ දේවල් හරියට තේරුම් ගන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔයාලා මේක පොඩි එක්කෙනෙක්ට කියලා දෙන්න යන වෙලාවට මේක ගොඩක් කල්පනාවෙන් හරියටම කියලා දෙන්න. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ වචන විතරක් කියන්න යන්න එපා. පොඩි හරි වාක්‍යයක් එක්ක මේක කියන්න. ඒ වගේ මේ අවස්ථාවට ගැලපෙන හරි දේ තෝරගෙන හරියට එයාලට කියලා දෙන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම මේ සතියේදී පුරුදු වෙන්න. ඒ වගේම පොඩි අයටත් හරියට කියලා දෙන්න. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වෙනකන් මම ඔයාලට දැන් පාඩම් 50ක් කියලා දීලා තියෙනවා. අද පාඩමත් එක්ක. මේ පාඩම් 50 ඔයාලා හොඳටම ඉගෙනගෙන පොඩි අයට කියලා දෙන්න. මොකද මම මේක පටන් ගත්තේ ගොඩාක් පොඩි දේවල් වල ඉඳලා ගොඩක් චූටි දේවල් වල ඉඳලා තමයි මම ඔයාලට මේ ටික කියලා දුන්නේ. ඉතින් මේ පාඩම් 50 ඔයාලා හරියට කරගෙන යන්න පොඩි අයටත් ඒ ටික හරියට කියලා දෙන්න. මම හිතනවා ඔයාලා අවුරුද්දක් තිස්සේ මාත් එක්ක එකතු වෙලා මගෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති. ඒ වගේම පොඩි අයටත් කියලා දෙන්න ඇති කියලා. අන්නේ දේ මම විශ්වාස කරනවා ඔයාලා කරලා ඇති කියලා. ඉතින් ඒක
තමයි මමත් ඔයාලට මුලදීම කිව්වේ මටත් ඕනේ යන්න ඒ ටික. ඉතින් මම හිතනවා මම මේ කරලා තියෙන පාඩම් ටික ඔයාලට හොඳට පැහැදිලි ඇති තේරෙනවා ඇති. ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔයාලා ඉල්ලපු දේවලුත් ගොඩක් දේවල් මම ඔයාලට කියලා දුන්නා. සමහර විට මොන හරි දෙයක් බැරි වෙන්න පුළුවන්. ඒ දේවල් මම ඔයාලට ඉස්සරහට අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඉතින් එහෙනම් ඔය ටික හොඳටම පුරුදු වෙන්න පොඩි අයටත් හරියට කියලා දෙන්න. අපි එහෙනම් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.